Hari-hari ini kita naik lagi, nanti parkir, payback, rawit itu ya, ganda. Hari-hari. BMW loke, angka EK company kak, car production company, tapi kali ini kita kira 5 series segan, jadi nggak, gue lontar tapi A 5 series sekarang, gimana gue lontar kiwa, BMW company ke history kak, gimana BMW kamu deh, hadilah dia ini. Mendame loge kongo dahatun e isara togolo kapi kata bakara ugolo nda mata kati ting e kat tona ugolo nda balanda pulang metano da wada anda ringin danda linka katani klik kalo balanda hari iting ada api kata kan e meka F30 kin model leka meka M Sport teka 318 sama meka model leka 318 F30 iting meka kan sama kata kan nadane api kiwa meka M Sport vehicle leka kila meka atrama original M Sport vehicle leka hari ini nggak make original M Sport ya kira kene ayi kira ugal untuk samar udah antama titi lah sih muka dekila ugal lo value belmond pena sih make shell lega make wheel lega tek ke samar nih nggak api kalau itu kiwa make deh nggak BMW itu awi ini kebaca wheel lega sih nggak kidney wheel sih nama itu balagan udah nggak shape ke ugal maintain kerja nama produk tek ke version nih kan ini nggak make produk shell lega benar sih tapi ini nggak api katakan apa tanggamu mana make itu ugal untuk balagan udah pulang nggak bully make shell lega ini dia produk yang asli deh shell lekat sama dengan ini dia produk aduh sama dengan daging itu nanti original M Sport kek ini dia ini shell lekat ini model lek 318 ini model lek balakan na puluan ini dia ini shell lekat produk klasiknya mau deh penumpang kayu lagi nana ini sporty penumpang kayu lagi nana shell lekat kita kata agama nang ini dia itu pasti ini produk balon pahala ini kita nana ini dia tawat produk sak ini sporty penumpang lagi nana sama dengan produk sport kas sel ini lagi produk sak pahal cikar lah ugal bakal lagi lip pekat ini ini nggak mau deh down force kek dia lip pekat cikar ini sport lekat lekat M Sport lekat ඉතින් හොඳ හොඳ ඩවුන් ෆෝස් එකක් දෙන ලස්සන ලිප් එකක් තියෙනවා ඉස්සරහින් ඕගලන්ට බලා ගන්න පුළුවන් අපි කතා කරමු මේක හෙඩ් ලෑම්ප්ස් ගැන දැන් හෙඩ් ලෑම්ප්ස් ගැන කතා කරනකොට BMW වලට ආවේනික වෙච්ච රින්ග් ලයිට්ස් මේකේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි පොඩ්ඩක් ඔන් කරලා තියෙන මේ වෙලාවේ මේ විදිහට බලා ගන්න පුළුවන් හරි මේක ඇතරම හැලජන් හෙඩ් ලෑම්ප්ස් තමයි බලා ගන්න පුළුවන් මෙන්නේ ගොඩක් පවර්ෆුල් හැලජන් හෙඩ් ලෑම්ප්ස් බලා ගන්න පුළුවන් මේ රින්ග් ලයිට්ස් එක මේවා අපිට අවශ්‍ය නම් කන්ට්‍රෝල් කර ගන්න පුළුවන් අවශ්‍ය විදිහට මේ රින්ග් ලයිට්ස් කොහොමද ඔන් වෙන්න ඕන ඔන් වෙන්න ඕනද නැත්නම් ඔයක විතරක් රින්ග් ලයිට්ස් විතරක් ඔන් වෙනවද ගොඩක් සෙටින්ග්ස් තියෙනවා මේක ඇතුලේ කතා කරනකොට ඔයගොල්ලෝ මේ විතර දැනගන්න පුළුවන් ඒ ඉතින් පොඩක් වෙනස් තැනක අපි ඇවිල්ලා ඉන්නේ ඇතරම කියනවා නම් අද මේක කරන්න මේ වෙනස් තැන කියන්නේ ගියලා ඉඳලා තමයි හිටියේ මේ හරි ඉතින් ප්‍රධාන වශයෙන් අපිට ඉස්සර බලා ගන්න පුළුවන් ඔන්න වගේ දේවල් මෙතන ටෝයින් හුක් එකක් තියෙනවා මෙතන බලා ගන්න පුළුවන් ඊට පස්සේ පහලින් තියෙනවා මේකේ ෆොග් ලෑම්ප් එක ෆොග් ලෑම්ප් එකත් පොඩි ඩිසයින් එකක් එක කියලා තියෙනවා මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට ෆොග් ලෑම්ප් එකක් ගොඩක් පවර්ෆුල් දැන් නම් මේක පේන්නේ නැහැ දැන් මට ෆොග් ලෑම්ප් මේ හෙඩ් ලෑම්ප් දෙන්නත් නැහැ මේ ගොඩක්ම අපි සුට්ටක් දාවල සුට්ටන්නේ හොඳටම දාවල මේක කරන්න ඉතින් හරි අපි සයිඩ් වී එක සුට්ටක් කතා බහ කරමු ඉස්සරහ තියෙන ඔයිටි නම් අපි මෙතන තියෙනවා ඉතින් සාමාන්‍ය විදිහට BMW emblem එක මේ විදිහට embed කරලා තියෙනවා හරි අපි වලමු සයිඩ් වී එක අතරම මේකේ සයිඩ් වී එක ගත්තාම ගොඩක් ෆෝටි වෙනවා කියලා දෙනවා අපිට කියන්න දෙනවා මේක අතරම ගොඩක් ලොකු හිස්ටරි එකක් තියෙන vehicle එකක් තමයි මේ 3 series කියලා කියන්නේ මේක 1957 ඉඳන් වගේ තමයි මේක ප්‍රොඩක්ෂන් කරලා තියෙන්නේ. ඉතින් ඒ කාලේ ඉඳන්ම ආපු ප්‍රොඩක්ෂන් එකක් තමයි මේ 3 series එක. ඉතින් ගොඩක් හොඳ history එකක් තියෙන හොඳ vehicle එකක්. ලෝකේ number 1 sell වෙච්ච හොඳ vehicle එකක් කියලා අපිට කියන්න පුළුවන්. මේක German product එකක් හොඳ. ඒකත් මෙහෙමම ගේලා අපි චුට්ටක් එනවා side mirror එක ගාවට side mirror එක පොඩ්ඩක් Batman shape එකක් වගේ එකක් තියෙනවා. ගොඩක් ලස්සන carbon fiber look එකක් තමයි මේක දීලා තියෙන්නේ. මල්ලේ අයින් පලයන්. අතර පොඩක් වෙනස් තැනකින් දැන් මම ඒක කිව්වා ඕගොල්ලන්ට කලින් මේ හයිවේ එකේ අපි ඇවිල්ලා ඉන්නේ හයිවේ එක තාම හදනවා හදලා ඉවර නැහැ ඉතින් අපි ස්පෙෂල් අප්‍රූවල් එකක් අරගෙන තමයි මේ මෙතෙන්ට අපි ඇවිල්ලා ඉන්නේ ඒ නිසා ඕගොල්ලෝ එන්න හදන්න එපා මේක පොඩ්ඩක් අපිට කිව්වා මේ පොඩ්ඩක් පරිස්සමෙන් වැඩේ කරන්න මේ මොනවා හරි ඩැමේජ් එකක් වුණොත් එහෙම වගේ කියන නොලැබේ කියලා ඒකින්ද ඕගොල්ලෝ එන්න එපා මෙතෙන්ට ඒක වඩා ගැටුවලක් අරගෙන හරි ඉතින්
අපි කතා කරේ සයිඩ් මිරර් ගැන. සයිඩ් මිරර් එකේ මේ විදිහට ලස්සන ෂේප් එකක් බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට. මේක අපිට මේ වගේ දෙයක් අවශ්‍ය නම් ආෆ්ටර් මාකට් අපිට එම්බෙඩ් කරගන්න පුළුවන්. අපිට පර්චේස් කරලා ඔප්ෂන් එකක් තියෙනවා සාමාන්‍ය 318 කාය එකට මේ විදිහට එකක් ඉන්සර්ට් කරගන්න පුළුවන් අපිට ඕනනම් ආෆ්ටර් මාකට් මෙන්න මේ විදිහට වඩා ලස්සනයි ඒක. සයිඩ් එකේ බලා ගන්න පුළුවන් M Sport කියලා අපි කිව්වා දැන් ඕගොල්ලෝ අපි කතා කරා M Sport කියලා මේ vehicle එකේ නික AMG line තියෙනවා Mercedes Benz වල. ඒ වගේ තමයි මේකේ BMW වල බලා ගන්න පුළුවන් sport version එක මේකේ M Sport කියලා. M Sport logo එක මෙන්න මේ විදිහට තමයි embed කරලා තියෙන්නේ ඒගොල්ලෝ. M Sport BMW Motor Works කියන එක තමයි M Sport කියලා. මේ විදිහට හැදිලා තියෙන්නේ M Sport කියලා BMW Motor Works කියන එක තමයි හැදිලා තියෙන්නේ. කැටි කරලා දාලා තියෙන්නේ මේ M Sport කියලා. Sport ඇත්තටම මේක කියනවා නම් M Sport කියන එක ඒගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තියෙනවා 1960 ගණන් වල 70 ගණන් වල වගේ ඒගොල්ලෝ සමහර ඉවෙන්ට්ස් වලදී මේක ඉම්ප්ලිමන්ට් කරන්න ට්‍රයි කරලා තියෙනවා. ඒ දවස්වල ඉඳන්ම ඉම්ප්ලිමන්ට් කරපු එකක් තමයි මේ M Sport කියන එක. ඒ දවස්වල තමයි ඇවිල්ලා තියෙන්නේ පින් මෝටර් වර්ක්ස් කියන එක. ඊට පස්සේ එන්ද ඒගොල්ලෝ ඒක ඔස්සේ මොනවාද M Sport වෙලා තියෙනවා. හරි, අපි මේකේ සයිඩ් වීව් එක ගැන කතා කරපින් මේක ඇත්තම ස්පෝර්ටි පෙනුම ගොඩක් ලස්සනයි. මේ විදිහට ඒරෝඩයිනමික් ෂේප්ස් බලා ගන්න පුළුවන්. මෙන්න මෙහා ලයින් එකක් වගේ ගිහිල්ලා තියෙනවා. මේ ඩෝ එකේ පේනවා. ඊට පස්සේ පහලින් තියෙනවා ඒ වගේ ලයින් එකක්. එහෙම ෂේප්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. මේක අර මේ ඒරෝඩයිනමික් ෂේප් හොඳට දීලා තියෙනවා. මේක ඇග්‍රෙසිව් පෙනුමක් එකක් ඇවිල්ලා තියෙනවා ඉතින්. හැම එකකටම අපි ඔය කියනවා නෑනේ පේනවද කරා. හරි, ඊට පස්සේ මේකේ දැන් මම මේක අරන් ආයේ ඇත්තටම මේක ඔයගොල්ලෝ පෙන්නන්න මේ මේක අපි සල්ලිලා ගත්තා මේ වගේ වැඩවලට ඕනේ හින්දා මම පෙන්නන්න නැනලම. මේකට කට්ටිය කතන්දර කියන එක එක මේකට අපි මේක නැනලම් බලන එක තමයි හොඳයි. මේක දැන් සයිඩ් ස්කර්ට් එකක් දාලා තියෙනවා. සයිඩ් ස්කර්ට් එකක් කියන්නේ මේක දාලා කියන්නේ මේක ආෆ්ටර් මාකට් එකක් නෙවෙයි. සයිඩ් ස්කර්ට් දාලා තියෙන බොඩි කිට් එක කියන එකක්. ඉතින් ඒක නිසා මේකේ ලොකු ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් එන්නේ නැහැ අතන. ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක පොඩ්ඩක් අඩුයි. හැබැයි ස්පෝටි පෙනුම ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඒ නිසා තමයි ගොඩක් උස වුණොත් එන්නේ ස්පෝටි පෙනුම අඩු වෙනවා. ඉතින් ඒ පෙනුම ගොඩක් ඇවිල්ලා තියෙනවා. හයිවේ එකේ නම් ප්‍රශ්නයක් එන්නේ නැහැ. එළියනකොට තමයි ප්‍රශ්නයක් එන්නේ. මම මේක මරලා පෙන්නන්න නම් ඕනද? ඔන්න ඔයගෙ තමයි අඟල් හතක් විතර වගේ තමයි තියෙන්නේ. ෂේප් මේක ඕන තරම් ගෑන්න පුළුවන් අවුලක් නැහැ. හැබැයි පොඩ්ඩක් බලලා දාන්න ඕනේ නැත්නම් යටට දිනවා. ඒ වගේ දේවල් තමයි කියන්න තියෙන්නේ. අපිට සයිඩ් එකේ මේක ස්මාර්ට් එන්ට්‍රි කියන ඔප්ෂන් එක ඇවිල්ලා තියෙනවා. මෙතන ඊට අමතරව ෆිසිකල් කී එකක් දාන්න මෙතන හෝල් එකක් ඇවිල්ලා තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන් මේ ඩෝ හෑන්ඩල් එක. තව දෙයක් කියන්න දරනවා මේකේ බ්ලයින්ඩ් ස්පොට් මොනිටරින් කියන ඔප්ෂන් එක ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන සයිඩ් මිරර් එකේ එකත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මෙන්න මෙතනින් බලන්න පුළුවන්. ඒක අපි ඔන් කරලා පෙන්නුම් පස්සේ කරා ඉතින් ඒක තමයි මේ මෙතන තමයි ඒක පෙන්වන්නේ ඉන්ඩිකේට් කරන්නේ ඕවටෙක් කරනවා නම් කවුරු හරි මොන හරි තියනනම් මේ පැත්තේ ඒක ඉන්ඩිකේට් කරලා පෙන්වනවා සයිඩ් මිරර් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ ගොඩක් ලේසි ඩ්‍රයිව් කරන්න දෙන්නේ රයිට්. එතකොට මේකේ මේ විදිහ බ්ලැක් ටොප් එකක් තමයි ඉන්නේ. ඊට අමතරව තව ගියක් කියන්න දෙනවා උඩගෙන කතා කරනවා. මෙතන හුඩ් රේලින්ග්ස් මේකේ ඇවිල්ලා නැහැ. ඉතින් මේකේ ඔප්ෂන් එකක් දීලා දෙනවා අපිට අවශ්‍ය නම් හුඩ් රේලින්ග්ස් හයි කරගන්න පුළුවන්. ඒක ආෆ්ටර් මාකට් අපිට ඕන නම් දාගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන පොඩි ක්ලිප්ස් දෙකක් තියෙනවා. රයිට්, මේක ගාලා ඕන අපිට පුළුවන් මේකට මේ හුඩ් රේලින්ග්ස් දාගන්න. අයින් වෙන්න. හරි, එතකොට පිටිපස්සරේමනේ ෆ්‍යුල් ටැංක් එක තියෙනවා මෙතන. මේකේ ෆ්‍යුල් ටැංක් එක ඇවිල්ලා තින්නේ රයිට් සයිඩ් එක. ඉතින් මේකේ අතරම අපි එන්ජින් එක ගැන කතා කරමු. හරි, මේකේ එන්ජින් එක ගැන කතා කරමු. ඊට කලින් ෆ්‍යුල් ටැංක් එක ගැන කතා කරන්න හදන්නේ. ෆ්‍යුල් ටැංක් එක ගැන කතා කරනවා. මේකේ ලීටර 60ක කැපැසිටි එකක් තියෙන ෆ්‍යුල් ටැංක් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ෆ්‍යුල් කන්සම්ප්ෂන් එක ගැන කතා කරනවා. සාමාන්‍යයෙන් සිටි එකේ වගේ නම් මේකේ ලීටරයට කිලෝමීටර 8ක් විතර වගේ ප්‍රමාණයක් තමයි. 8ක් 10ක් වගේ ප්‍රමාණයක්. 8ක් 10ක් කරන්නේ 8ක් විතර වගේ ප්‍රමාණයක් කරනවා. හයිවේ එකේදී 10ක් 12ක් අතර ප්‍රමාණයක් වගේ කරනවා කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. මේකේ ඇලොයි වීල් එක අපි මරලා පෙන්නන්න. මේක මගේ අතේ තියෙන හින්දා මේක අපි මේකට තමයි අරගත්තේ. බයින්ද දෙයක් නැහැ. මේක ගහලා තිනවා අඟල් 18ක ඇලවිල් එකක් තියෙන්නේ. අපි නිකන් මැරලා දෙන්නේ ඕගොල්ලන්ට. මේක තිබ්බේ ඉඳ හරි. ඉතින් අඟල් 18 ඉන්ච් ඇලවිල් එකක් තමයි තියෙන්නේ. ඒ වගේ තමයි මේ කියනෝනේ. මෙන්න මේ ලෙටරින්ස් අපි කතා කරා කියෝනේ කලින්. මේක ආෆ්ටර් මාකට් තමයි මේක දාලා තින්නේ. ඊට අමතරව කියනවා මේක ඇලොයි වීල් එක BMW වලට ආවේ නික වෙච්ච මෙන්න මේ ට්වින් බ්ලේඩ් ඇලොයි වීල් එකක් තමයි බලා ගන්න පුළුවන් මේ ගොඩක්ම BMW cars වල බලා ගන්න පුළුවන් මේ ෂේප් එක. ඒක යුනික් එකක්, යුනික් ඩිසයින් එකක් විදිහට තමයි ඒගොල්ලෝ අරගෙන යන්නේ. මේ වෙනස් එකක් තියෙනවා නැත්නම් නැහැ. ඉතින් මේක බලා ගන්න පුළුවන් ආපේ හැබැයි මේක නම් බ්ලැක් පේන්ට් කරලා තියෙන මේක සිල්වර් කලර් තමයි ඔරිජිනල් මේක සිදුලා තියෙන්නේ. අපි යන්නද පිටිපස්සට මේකේ කායකේ
රෙයා view එක කොහොමද කියලා බලන්න. අර රෙයා view එක බලන්න මේකත් එක්ක ඔයගෙන හරි හරි. අතර මේකේ spoiler එකක් තියෙනවා මෙන්න මේ video spoiler එකත් තමයි බලා ගන්න බලන්න sports car එකක් වුණාට මේකේ ගොඩක් ලොකු spoiler එකක් දීලා නැහැ. ඉතින් මේකේ shape එකට කිසිම හානියක් වෙන්නේ නැති වෙන මෙන්න මේ video spoiler එකක් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. අතර මේ spoiler එක aftermarket දාපු spoiler එකක් මේක. හැබැයි ඊට අමතරව අපි කියන්න ඕනේ මේකේ dicky door එක මේ tailgate එක spoiler එකක හැඩයක් දෙන්න මේ විදිහට චුට්ටක් design එකෙන්ම spoiler එක හැඩයක් පොඩ්ඩක් කරන් තියෙනවා. ඕගොල්ලන්ට පේන ඇති මෙන්න මේ පිටිපස්සේ කොටස. ඉතින් ඒ ආ flow එක ලස්සනට යන්න මේ විදිහට ඒක design කරලා තියෙනවා. ඉතින් ඒකෙන් හොඳ පෙනුමක් ලැබෙනවා. sporty පෙනුමකුත් මේකට ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ නැහැ මේක ලොකු spoiler එකක් ආව නම් මේ තියෙන shape එකට ලොකු හානියක් කරන එක නිසා වෙන්නේ ඇති පොඩි spoiler එකක් spoiler shape එකක් විතරක් ඒගොල්ලෝ මේකට දාලා තින්. අපි ටේලට් ගැන කතා කරමු. ටේලට් එකේ 2 parts විදිහට තමයි බලා ගන්න පුළුවන් කියන්නේ මේ විදිහට body එකේ ඒ වගේම tail gate එකේ embed කරලා තියෙනවා වෙන වෙනම. මේක LED තමයි තියෙන්නේ. Headlight එකට match වෙන විදිහම design එක තියෙනවා. ඒ වගේම තමයි කියන්නේ මේක අතරම අපි ගොඩක් ඈතදී දැක්ක දුරකදී දැක්කත් අපි අඳුර ගන්න පුළුවන්. මේක BMW vehicle එකක් කියලා අඳුර ගන්න පුළුවන් වෙන විදිහේ ටේලට් එක තමයි මේක බලා ගන්න පුළුවන්. මේ design එක ඒ විදිහම unique වෙලා තියෙනවා. ඒක design එකක්. අපි කතා කරමු bumper එක ගැන. Bumper එක පහලින් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා toy hook එකක්. ඊට අමතරව මෙතන තියෙනවා මේකේ parking sensors බලා ගන්න පුළුවන්. සාමාන්‍ය විදිහට bumper එකේ පිටිපස්සේ bumper එකේ පහලින් තියෙනවා bumper lip එක ඉහළින් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා reflectors සාමාන්‍ය විදිහටම තමයි ඒක තියෙන්නේ. ගොඩක් දේවල් තියෙනවා අපි එහෙම කතා කරමු සාමාන්‍ය විදිහටම කියලා. මෙතන dual exhaust system එකක් නෙවෙයි තියෙන්නේ. අපි exhaust system ගැන කතා කරනකොට මේක අතරම after market embed කරපු එකක් තමයි තියෙන්නේ. යාපතර එකක් දාන්න තියෙනවා කියලා ඒක තමයි නේද මල්ලි තියෙන්නේ. හරි ඉතින් ඒ විදිහට තමයි කතා කරන්න තියෙන්නේ මේකේ පිටිපස්ස ගැන. අතරම ඕගොල්ලන්ට පේනවා දැන් මේකේ sport car එකක් වුණාට මේකේ පිටිපස්සේ අපි කතා කරොත් sport car එකක් වුණාට මේකේ sport car එකේ look එක මේකට දීලා තිබ්බට ඒ feel එක දීලා තිබ්බට මේකේ තියෙන අර decent look එක මේක අර luxury look එකට කිසිම හානියක් වෙන්නේ නැති වෙන්න තමයි ඒ පෙනුම මේකට අරන් දීලා තියෙන්නේ. මේක තමයි ගොඩක්ම මේකේ design එකේ වැදගත්ම කොටස. මොකද මේක අනවශ්‍ය විදිහට ගොඩක් ස්පෝටි කරන්න ගියා නම් මේකේ තියෙන ඒ BMW look එක නැති වෙන ඉඩ තිබ්බට ඒක ඒ විදිහට maintain කරගෙන ඒගොල්ලෝ design එක sport විදිහට කරලා තියෙනවා. ඒක ගොඩක් වටනවා. ඉතින් හරි මෙතන බලාගෙන ඉන්න chassis antenna එක අපි ඒකත් නිකන් මෙහෙම කියලා නම් මම දැන් අපි ගොඩක් ඔක්කොම දේවල් කතා කරානේ. එක්ස්පීරියර් වල ඔය ටික තමයි අපි කතා කරන්නේ. මේක ඕපන් කරන්න හදන්නේ දැන් අපි. අයියෝ අයියෝ. මේක ගයින්ගල අය පාර පෙන්නන්න නෑ. ඕක අප්පා. තෙල් ගෙට් එක ඕපන් කරන්න හදන්නේ. ඔයා බැටරි මාර්කර් එක ගත්තා හරිද? හරි. තෙල් ගෙට් එක අපි බලමු මේක ලීටර් 480 කැපැසිටි එකක් තියෙනවා. මේක ඊටපස්සේ හොඳ සාමාන්‍ය හොඳ ස්පේස් එකක් තියෙනවා. අපි ඕපන් කරලා බලමු මේක ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේක තමයි මේ කලින් පෙන්වන පෙන්වන්න බැරි නැහැ කීයක. මේක පොඩි පවුච් එකක් දාලා දෙනවා. ඒ දේ තමයි කීයක තියෙන්නේ. මේකේ තෙල් ගෙට් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට BMW ලෝගෝ එක තියෙනවා මෙන්න මෙතන. මෙතන M Sport කියලා තියෙනවා. ලොරියක් යනවා ඊට පස්සේ. ලොරිය එන්න පිටර ඉවර නැහැ. හරි. මෙතන තියලා M Sport ලෝගෝ එක ඒගොල්ලන්ගේ embed කරලා මේක මම ඕපන් කරන්න යන්නේ. මෙන්න මේ විදිහට පුළුවන් ඕපන් කරගන්න අපිට. මොනවාරි අපි වුණා තියනවා නම් අපිට බඩු මහර තියනවා නම් මේක ඕපන් කරන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් බෙන්ච් වලත් වෙනවා. අලුත් ඒවා ගොඩක් අපි කතා කරපු වාහන වලත් මොනවාරි තිබ්බ මම හිතන්නේ. මේ ඔප්ෂන් එකක් තියෙනවා. ඒකත් හොඳයි. අපි ළඟට ගිහලා බලමු මේක ස්පේස් එක මෙන්න මේ ස්පේස් එකක් තමයි තියෙන්නේ බලා ගන්න පුළුවන්. ඔය ළඟට එන්න නැත්නම් අපි පේන්නේ. හරි මේ ස්පේස් එකක් බලා ගන්න පුළුවන්. ලීටර් 480ක ස්පේස් එකක් බලා ගන්න පුළුවන්. මේ ටේල් ගෙට් එක ඕපන් කරාම අපිට බුට් ඒරියා එක මෙන්න මෙතන තියෙනවා. මේකේ ටූල් කිට් එක බලා ගන්න පුළුවන් මේ විදිහට. මේක ඩුවල් ලෝඩ් බැටරි එක තියෙන මෙතන ආ පැත්තේ. ඉතල තියෙන ඉස්සලා තියෙන ඔබ බලු ඉස්සලා තිබ්බ නැත්නම් මෙතන තව හරි තව ගැජට් එකක් තිබිලා හම්බුන මට බෑ එකක් තුට්ටක් පේනනම් මෙහෙම මෙන්න මෙතන දෙනවා ඔයගොල්ලන්ට පේන ඇති. දැන් මේක මෙතෙන් තරම් වටිනාම ආරජිර මම පෙන්නනම් මේක කොහමද කියලා. මේක මේ කල්ලු මොනාරේ එකක මේක දැක්ක මම පෙන්නනම් හරි මේක අතර වෙන්න මේක අපිට පුළුවන් අපි කල්ලුත් දැක්ක මේක ඕපන් කරලා පේන්නේ නැති වට එක වාහනේ ලිබ්බ මොකක් හරි මතක ගිය කතා කරමු මොන හරි අවස්ථාවක ඉතින් මේ වගේ වීඩියෝ එකක් කරන වෙලාවකත් මේක පාරෙන් දියලා අපිට පුළුවන් අපි මෙතන ඉන්නවා කියලා පොඩි සිතුවිලි නැ දෙන්න මේ කාටද දැනගන්න පොඩ්ඩක් තියන්න පුළුවන්. හරි
ඇතුල ගැන කතා කරන්න තියෙන ඊගාවට ඔයාලට ඇතුලේ විස්තරය ඔයගලන්ට දැනගන්න පුළුවන් ඊගාවට මොනවාද මේ වෙන ඔප්ෂන් මොනවාද තියෙන ඔප්ෂන් මේ දෙන ඔප්ෂන් මොනවාද ඔප්ෂන් තියෙන කො ඔප්ෂන් එක බලලා ගන්න පුළුවන් හරි වෙයි පොඩි ඈ මේ පොඩි දෙයක් බැරුව එන්ජින් එක ගැන කතා කරන්න එන්ජින් කම්පාර්ට්මන්ට් එක ඕපන් කරලා බලමු අපි ඊට කලින් මම මේක දාලා ඉන්නම් අතට අපි ලෑස්ති වෙන්නේ මේකේ එන්ජින් කම්පාර්ට්මන්ට් එක පොඩ්ඩක් ඕපන් කරලා ඔයගලන්ට පෙන්නන්න එන්ජින් එක ගැන කතා කරනවා නම් මේකේ 1.5 ලීටර් 3 සිලින්ඩර් එන්ජින් එකක් තමයි තියෙන්නේ මේක ඉන්ලයින් එන්ජින් එකක් මේ තියෙන්නේ ඒ වගේම තමයි මේකේ ට්වින් ටර්බෝ එන්ජින් එකක් තියෙන්නේ එන්ජින් එකේ ඒ වගේම තමයි මේකේ ටෝක් එක ගැන කතා වුතින් 220ක ටෝක් එකක් තියෙනවා ඒ වගේම තමයි නියුරන් මීටර 220ක එතකොට අපි මේකේ හෝස් පවර් මේකේ පවර් එක ගැන කතා කරද්දී හෝස් පවර් 136ක හෝස් පවර් එකක් මේ කාර්යයේ මේ එන්ජින් එකේ තියෙනවා එන්ජින් එක ඕපන් කරලා බලමු අපි මේක කොහෙද කියලා ඕපන් වෙන්න එහෙම සිස්ටම් එකක් මේක දිනන අතරම මේ ටච් කරාම ඕපන් වෙනවා ඒක ඇතුලේ කවුරුද ඉන්නේ මේක පස්සේ එක කඩ කරන්නේ හරි මේ පොඩ්ඩක් බරයි බර වුණාට මෙන්න මේ විදිහට ගන්න බුලන් උඩට මොකද දැන් අතරම මේ වගේ ටිකක් බරයි අතරම මේක මේක හුස්කූප් එක ටිකක් බරයි ඉතින් මේ බර වාහන වල ගොඩක් කාලා අපි දැකලා තියෙනවා මෙන්න මේ විදිහේ ෂොක්ස් දෙකක් තමයි දෙපැත්තේ ඉන්නේ මේකේ ඒ නිසා ගොඩක් ලේසියි අපිට අතින් මේ විදිහට උස්සන්න පුළුවන් ඒක ගොඩක් ලේසියෙන් ඕපන් කරගන්න පුළුවන් ඉතින් මේ තියෙන එන්ජින් එක තමයි මේක මෙන්න මේ විදිහේ ගොඩක් ලස්සන විදිහට මේක කවර් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් අපිට මේ එන්ජින් එක මේ ප්ලාස්ටික් වලින් තමයි මෙන්න මේ විදිහට මේ යුනිට් මේ වගේ දේවල් කවර් කරලා ඒගොල්ලෝ තියෙනවා මේක ට්වින් ටර්බෝ එන්ජින් එකක් කියලා අපි කතා කරා මේ විදිහ තමයි එන්ජින් කම්පාර්ට්මන්ට් එක බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මෙතන බ්‍රෑන්ඩ් කරලා තියෙනවා ට්වින් ටර්බෝ කියලා ළඟට ඇවිල්ලා එකක් පිටත් අපි බලමු BMW ට්වින් පවර් ටර්බෝ කියලා මෙතන ඒගොල්ලෝ මෙන්ෂන් කරලා තියෙනවා මේ එන්ජින් එකේ ෆයිට් එන්ජින් එක ගැන අපි කතා කරා ඉතින් අපි දැන් කතා කරලා බලමු ඇතුලේ මේක ඔප්ෂන් මොනවද තියෙන්නේ කියලා ඉන්ටීරියර් ගැන පිටත් කතා කරලා බලන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ ෆයිට් අනිවාර්ය අපි දැන් ලැස්සෙන්නේ මේකේ ඉන්ටීරියර් ගැන කතා කරන්න. ඉතින් ඔයගොල්ලෝ එක්ස්ටීරියර් ගැන ගොඩක් දේවල් දැනගන්න ඇති. ඉන්ටීරියර් ගැන කතා කරනවා නම් ඒත් ගොඩක් දේවල් අපිට කතා කරන්න තියෙනවා. මේ තාගේ අපි බලමු මුලින්ම හැමදාම වගේ ඩෝ එකෙන් පටන් ගමු. ඩෝ එකේ බලා ගන්න පුළුවන් අපිට. මෙතන තියෙන leather texture එකක් මේ විදිහට. ඊට පහලින් තියෙන මෙන්න මේවාගේ බලා ගන්න පුළුවන් chrome finish එකක් එක්ක ගිය black glossy thin line එකක් බලා ගන්න පුළුවන්. ඩෝ එකේ මෙන්න මෙතන තියෙන ගොඩක් ලස්සන design එකක් ඕගොල්ලන්ට පේනවා. මේක fabric මේ කොටස මේ part එක ගොඩක් ලස්සන design එකක් තියෙනවා මෙන්න මේ විදිහට කිල්ල. ඩෝ එකේ බලා ගන්න පුළුවන්. Steel handle එකක් තියෙනවා මෙන්න මෙතෙන් open කරගන්න ඩෝ එක. පහල තියෙනවා මෙන්න මෙතන arm rest එක වගේ කොටසක්. ඒකේ බලා ගන්න පුළුවන් අපිට leather texture එකක් තියෙනවා. අතන මේක genuine leather එකක් වගේ වෙනවා. Soft touch material එකක් අතන මේක. මෙතන තියෙනවා controller stick අපි shutters mirrors on off කර control කරගන්න පුළුවන් controller stick තියෙනවා මෙතන retractable mirrors කියන option එක තියෙනවා මේක ඒක control කරගන්න පුළුවන් option එක තියෙනවා මෙන්න මෙතනත් ඒ ටික බලා ගන්න පුළුවන් හොඳ grip එකක් එක්ක දෙනවා හොඳ handle එකක් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඒ handle එකේ තියෙනවා මෙන්න මේ සිල්ල texture එක ගොඩක් ලස්සනයි මේක මේ dough එකේ fabric design එකට match කරලා ලස්සන design එකක් දෙනවා මෙන්න මේ විදිහට dough එකේ handle එකේ බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා speaker එකක් බලා ගන්න පුළුවන් මේ dough එකේ මෙන්න මෙතන speaker එකක් තියෙනවා ඊට පහලින් තියෙනවා මෙතන පොඩි compartment එකක් මේ සාමාන්‍ය හොඳ compartment එකක් තියෙනවා මෙතන bottle එකක් වගේ දෙයක් දා ගන්න පුළුවන් අපි බලමු ඊට පස්සේ මේකේ ඩෑෂ්බෝඩ් එකේ පැත්තට එමු හිමීට මෙතනින් අපිට තියෙන පොඩි කන්ට්‍රෝලර්ස් ටික ඒක සුට්ටක් අපි කතා කරලා නිමු මේක අපි කිව්වා ෆොග් ලෑම්ප්ස් තියෙනවා කියලා ෆොග් ලෑම්ප්ස් රෙය ඒ වගේම ෆන් ෆොග් ලෑම්ප්ස් ඔන් ඔෆ් කරන ස්විචස් දෙක තියෙනවා මෙන්න මෙතන හෙඩ් ලෑම්ප් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් මෙන්න මෙතනින් අපිට අවශ්‍ය විදිහට ඔටෝද නැත්නම් normally on වෙලා තියෙනවාද ඒ වගේ දේවල් කන්ට්‍රෝල් කරගන්න පුළුවන් මෙන්න මෙතනින් ඊට පස්සේ මෙතනින් පුළුවන් අපිට ඇන්ගල් එක අඩුවෙඩි කරගන්න ඇන්ගල් එක නේ අතර මේකෙන් කරන්නේ බ්‍රයිට්නස් අඩුවෙඩි කරගන්න පුළුවන් අපිට ඉතින් ගෙඩ් ක්ලස්ටර් එක හරි ඊට පස්සේ ඊට පහලින් තියෙන ස්විචස් වගේක් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඕගොල්ලන්ට මෙතන තියෙන ලේන් ඩිපාචර් තියෙන සිස්ටම් එකේ ඇක්සස් කරන්න පුළුවන් බටන්ස් ටික ඒක කන්ට්‍රෝලර්ස් ටික බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඒ විදිහට තමයි ඒ සයිඩ් එකේ තියෙන කන්ට්‍රෝලර්ස් ටික තියෙන ඉහළින් මෙතන තියෙනවා AC වෙන්ට් එකක් බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් ගොඩක් ආස වෙනවා මේ පැත්තේ AC වෙන්ට් එක අපි වරම ඩෑෂ්බෝඩ් එකක් තියෙන්නේ අපි ඩෝ එකේ කතා කරා වගේම ලෙදර් ෆිනිෂ් එකක් එක්ක යන හොඳ ඩෑෂ්බෝඩ් එකක් තියෙනවා හොඳ ලස්සන ටෙක්චර් එකක් එක්ක ගිහලා leather texture එකක් එක ගිහිල්ලා දෙනවා බලා ගන්න පුළුවන් අපිට ඒකත් මේකේ කොක්පිට් එකට උඩි මෙන්න මේ විදිහට ගොඩක් මෙහාට ආපු ගතියක් තියෙන හුඩ් එකක් වගේ ගොඩක් ලස්සනයි මේක ඩ්‍රයිවර් ස්ටියරින් එක වීල් එක තත්තට ආපු මේ විදිහේ කොක්පිට් එකක් තමයි කොක්පිට් එකක් නේ ඩෑෂ්බෝඩ් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ අපි බලමු මේකේ ගෙජ් ක්ලස්ටර් එක කොයි වගේද කියලා මේකේ RPM මීටර එක බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ ඔයගේ ස්පීඩෝ මීටර එක තියෙනවා මෙන්න මෙතන වම් පැත්තේ ෆියල් මීටර එක පෙන්වනවා මෙන්න මෙතනින් ෆියල් පෙන්වනවා ඊළඟට ටෙම්පරේචර් මීටර එකක් පෙන්වනවා මෙන්න මෙතන දැන් මේක අපි කිව්වා 2018 අවුරුද්ද අපි කිව්වා නේද 2018 අවුරුද්ද මේක වෙහිකල් එකක්
තියෙන 2018 වුණත් මේක ඕගොල්ලන්ට පේන ඇති මේ ඇනලොග් මීටර්ස් තමයි මේකේ ඒගොල්ලෝ යූස් කරලා තින්නේ මේක අතරම කියවනම් BMW ලා මුලින්දම්ම කරගෙන ආපු මුලින්දම්ම ඒගොල්ලන්ගේ ඩිසයින් වල බලා ගන්න පුළුවන් ඉච්ච එකක් තමයි මේ ඇනලොග් මීටර්ස් කියන මේක කන්සෙප්ට් එක මේගොල්ලෝ අරගෙන ආවිල්ලා දෙනවා ගොඩක් 2018 vehicle එකක් වත් මේක ඩිජිටල් පැත්තට ගිහිල්ලා නැහැ ඒ වැලියු එක දීලා තිනවා මේක ඇනලොග් මීටර්ස් තමයි ඒගොල්ලෝ පාවිච්චි කරලා තින්නේ ගොඩක් මොඩර්න් vehicles වල බලා ගන්න පුළුවන් ඩිජිටල් මීටර්ස් තියෙනවා ඉතින් මේක ඒගොල්ලෝ මතන BMW වගේම Benz වලත් එක අපිට බලා ගන්න පුළුවන් ඒගොල්ලෝ ඇනලොග් මීටර්ස් තමයි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ ඩිජිටල් මීටර් එකක් තිබ්බත් ඒක ඇනලොග් සිස්ටම් එකකට වැඩ කරන එකක් තමයි ගොඩක් වෙලාවට බලා ගන්න පුළුවන් වෙන්නේ ඉතින් ඒ වගේ දේවල් තමයි තියෙන්නේ ඉතින් මැද විනා බලා ගන්න පුළුවන් කන්ට්‍රෝල්ස් ටිකක් අතරම ඩීටේල්ස් ටිකක් තියෙනවා මැද මෙන්න මෙතන ඒ ටික අපි බලමු කොහොමද බලා ගන්න කියලා ස්විචස් වලට යනකොට ඉත හරි අපි කතා කරමු මේක ස්ටීරින් වීල් එක ගැන ස්ටීරින් වීල් එකට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් අවශ්‍ය විදිහට මේක ටිල් ඒ වගේ ටෙලස්කෝපික් කියන දෙකම තියෙනවා අපිට අවශ්‍ය විදිහට මේක ස්පෝට් කායකක් කියලා අපි කියවනවා අපිට කම්ෆර්ටබල් විදිහට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා මේ ටිල් එකක් ඒක අපි ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට මේකේ ප්ලේස්මන්ට් එක ස්ටීරින් වීල් එකේ ස්ටීරින් වීල් එක මල්ටි ෆන්ක්ෂනල් ස්ටීරින් වීල් එකක් තියෙනවා ඒක මැද බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට BMW කියලා එම්බෙඩ් කරලා තියෙනවා ලෝගෝ එකේ ගොල්ලන් ඉතින් මෙතන යා බෑග් එකක් තියෙනවා ප්ලේස් කරලා මේක ඇතුළේ මෙන්න මෙතන ඩ්‍රයිවර් යා බෑග් එකක් මේක ස්ටීරින් වීල් එක අතර මේක ගොඩක් ලෙද ඔරිජිනල් ලෙද මම හිතන්නේ අතම ජෙනුවින් ලෙද වගේ තමයි අපිට පේන්නේ මේක ගොඩක් හොඳ සොෆ්ට් ටච් මැටීරියල් එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ හොඳ ග්‍රිප් එකක් එක්ක තියෙනවා ස්ටීරින් වීල් එක බලා ගන්න පුළුවන් විදිහට අතන ගොඩක් ලේසි මේකේ රවුන්ඩ් ෂේප් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන ස්පෝර්ටි වෙහිකල් එකක් ඉතින් රවුන්ඩ් ෂේප් එකක් තියෙනවා මේකේ ෆ්ලැට් බොටම් එකක් බලා ගන්න නැහැ මේක මේක තමයි ස්ටීරින් වීල් එක බලා ගන්න පුළුවන් වෙන මේකේ මල්ටි ෆන්ක්ෂනල් ස්ටීරින් වීල් එකක් කියලා අපි කිව්වා මේකේ ලෙෆ්ට් එකේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ ක්‍රූස් කන්ට්‍රෝල් එකේ කන්ට්‍රෝල් කරන්න පුළුවන් මෙන්න මෙතනින් ඔන් ඔෆ් කරගන්න පුළුවන් ඒ ටික බලා ගන්න පුළුවන් මෙන්න මෙතන බඩුත් එක මේක ලෙෆ්ට් එක තමයි බලා ගන්න පුළුවන් ගොඩක් කරා ජපනිස් කාස් වල මේක එන්නේ අනිත් පැත්ත මේක ලිවර්ස් දෙක වගේම මේකත් ගොඩක් කරාන මාරු වෙනවා ඉතින් රයිට් සයිඩ් එක තමයි ජපනිස් කාස් වල එන්නේ ක්‍රූස් කන්ට්‍රෝල් යුනිට් එක ඉතින් මේක ලෙෆ්ට් එකේ වෙලදෙන රයිට් එකේ වෙලදෙන මේක ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එක කන්ට්‍රෝල් කරන යුනිට් එක බඩු සෙට් එක වෙලදෙන මේක රයිට් සයිඩ් එකේ බලා ගන්න පුළුවන් අපිට ඉතින් ඔය විදිහට තමයි ස්ටීරින් වීල් එක දෙන්නේ ස්ටීරින් වීල් එක පහලින් අපිට මේක බලා ගන්න නැහැ මේ පැඩල් ෂිෆ්ට් මෙතන බලා ගන්න නැහැ නමුත් අපිට මෙතනින් ඒක කන්ට්‍රෝල් කරන්න පුළුවන් ඔප්ෂන් එක දීලා දෙනවා ලිවර් ෂිෆ්ට් එක අපි ඒක ගැන කතා කරනකොට තමයි චුට්ටක් බලමු මම කතා කරනවා මේක ලිවර්ස් දෙක ගැන මේ ලිවර්ස් දෙක ගැන කතා කරනවා වයිපර් ලිවර් එක ඇවිල්ලා තියෙන්නේ මේකේ රයිට් සයිඩ් එකට ඒ වගේම තමයි ලයිට් කන්ට්‍රෝල් කරන ලිවර් එක ඇවිල්ලා දෙනවා මේකේ ලෙෆ්ට් සයිඩ් එකට ඇවිල්ලා දෙනවා වයිපර් කන්ට්‍රෝල් කරන ඉතින් මේක අපි ඔන් කරලාම තිබ්බේ ඉතින් මේ වෙලාවේ පොඩ්ඩක් ප්‍රශ්නේ ටිකක් දවල් වෙලා අපි වැඩේ කරන්න ආවේ ඒ නිසා අපි මේක AC දාලා තිබ්බ නිසා කාය ඔන් කරලාම තිබ්බේ හරි ඉතින් ඔයගේ දේවල් තමයි තියෙන්නේ ස්ටීරින් වීල් එක ගැන අපි කතා කරනවා නම් හරිද කොහොමද හරි මෙතන තව දෙයක් තියෙනවා මෙන්න මෙතන M Sport කියලා බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝ අපි කියන්නේ M Sport vehicle එකක් කියලා M Sport කියලා මෙන්න මෙතන invert කරලා ගෙනා ඒගොල්ලෝ පුංචිවට වෙන විදිහට බලා ගන්න පුළුවන් අපි එමු මෙතන display එක පැත්තට අපි dashboard එක ගැන තමයි කතා කර කර හිටියේ dashboard එකේ ඔයගොල්ලන්ට තියෙනවා ගොඩක් ලස්සන design එකක් තියෙනවා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ලස්සන design එකක් එක්ක ගිය dashboard එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ ඊට නැදි සෙන්ටර් එකේ බලන්න පුළුවන් ගොඩක් ලස්සන ඩිස්ප්ලේ එකක් තියෙනවා මේක ගොඩක් හොඳ පෙනුමක් ඇවිල්ලා දෙනවා මේක ඉන්ටීරියර් එකේ මේ ඩිස්ප්ලේ එක නිසා ඉතින් මේක ඇත්තම ටච් ස්ක්‍රීන් ඩිස්ප්ලේ එකක් නෙවෙයි මේක දීලා තියෙන එකට හේතුවක් තියෙනවා ඒක තමයි අතන මේක i drive කියන සිස්ටම් එක තමයි BMW i drive කියන සිස්ටම් එක තමයි මේකේ පාවිච්චි වෙන්නේ ඉතින් මේක ඉන්ට්‍රා කමියුනිකේෂන් ඇන් ඉන්ටර්ටේන්මන්ට් කියන එක තමයි i drive කියලා කියන්නේ ඉතින් ඒ සිස්ටම් එක තමයි මේක පාවිච්චි වෙන්නේ අපිට පුළුවන් මේ ඩිස්ප්ලේ එක ඇක්සස් කරන්න මෙන්න මෙතන දීලා තියෙනවා රෝටරි ස්විච් එකක් මෙන්න මෙතන නොබ් එක රෝටරි නොබ් එකක් දාලා තියෙනවා මේකෙන් තමයි මේක ඇක්සස් කරන්න දෙන්නේ අපිට පුළුවන් මෙන්න මෙතන මෙනු කියන එකට ගිහිල්ලා අපිට අවශ්‍ය විදියට මෙතන තියෙනවා ගොඩක් දේවල් විහිකල් ස්ටේර් අපි මෙතන ස්ටේර් ප්‍රොග්‍රෑම් ඒත් අපිට පුළුවන් ඊට පස්සේ මෙතන කන්ට්‍රෝල් කරන්න මේකේ ගොඩක් ඩීටේල්ස් එන අතර හැම දෙයක්ම වගේ කස්ටමයිස් කරගන්න පුළුවන් ගොඩක් හොඳ ලොකු ඔප්ෂන් ලොකු රේන්ජ් එකක් තියෙනවා මේකේ අතන කතා කරලා ඉවර කරගන්න බැරි අපි මුලින්ම කතා කරොත් හැම දෙයක් ගැනම මේ අතන මේ විදිහට ගත්තොත් ලයිට්ස් වල ගත්තොත් අපි ලයිට්ස් වල ඉන්ටීරියර් කොහොමද එක්ස්ටීරියර් කොහොමද ලයිටින් මේකේ ඇම්බියම් ලයිට්ස් තියෙනවා ඉතින් ඒවා කොහොමද කන්ට්‍රෝල් කරන්නේ ඒකේ ඩෝර් එකේ කී එක කොහොමද ලොක් වෙන්න ඕනේ කොච්චර කාලෙකින්ද ලොක් වෙන්න ඕනේ ඩෝර් ලොක් වෙනවා ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා මේකේ ස්පීඩ් වර්නින් කියලා දෙනවා මේක බලා ගන්න පුළුවන් ඒකේ ස්පීඩ් එක මේක දැන් මෙතන අපි සෙට් කරලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා මේක 120 මොකද 120 ස්පීඩ් එකට තමයි දැනට මේක සෙට් අප් කරලා තියෙන්නේ 120ට වඩා ස්පීඩ් එක වැඩි කරපු මේ අපිට වර්න් කරනවා මේ ස්පීඩ් එක වැඩි කියලා වෝනින් එකක් එනවා ඒ වගේ අපිට සෙට් අප් කරගන්න පුළුවන් අවශ්‍ය විදිහට මේක ස්පීඩ් ඩ්‍රයිව් කරනකොට අපිට කැමති ස්පීඩ් එකක් දැලා කස්ටමයිස් කරගන්න පුළුවන් වෝනින් එකක් එන විදිහට ඒකෝ කියන ඔප්ෂන් එක තියෙනවා මෙතන මෙතනින් අපිට මෙතන ගිහලා මෙතනින් ක්ලික් කරන්න පුළුවන් මේක පහළට බටන් එකක් විතර පාවිච්චි කරනවා මම මෙතන මෙතන රොටරි ස්විච් එක තමයි අපිට බලන්න ඕනේ මේ විදිහට පුළුවන් එතකොට අපිට මෙන්න මේ විදිහට i drive ඒක ඩිස්ප්ලේ එක දැන් පෙන්වන්න
अरे डिस्प्ले के बारे में बोला आई रेव सेटिंग सेट वाज से एडीसी चार्जिंग दो से ड्राइवर प्रोफाइल से गेला गुडक देवा जना प्रोफाइल लिखा दा गन बोला ड्राइवर वन विजेट कोमद सीट तक इनोन कोमद स्टीयरिंग व्हील के अवेलेबल ठीक है वेगा स्टेटस वाला गया हम अपने पेनना मैंने मेटन इंजन ऑयल लेवल कोमद गेला एक ओके दे अवेलेबल बला गन बोला अपने මේක මෙන්න මෙහෙම ගිහිල්ලා අපිට පුළුවන් බලාගන්න මේක ඇත්තම මේක කොහොමද හැමදේම මොනිටර් කරන්න ටයර් ප්‍රෙෂර් එක ඊට පස්සේ බ්‍රේක් පෑඩ්ස් කොහොමද ඒ හැම දෙයක්ම මේකේ මෙෂර් කරනවා ඉතින් ඒ හැමදේම බලාගන්න පුළුවන් ඒ වගේ ඔප්ෂන් ඔක්කොම දීලා දෙනවා මේක ඩ්‍රයිවර්ට මෙතන ඉඳගෙන වාහනය ගැන ඕනම තොරතුරු ඕනම ইনফরমේෂන් එකක් දැනගන්න පුළුවන් ඔප්ෂන් එක දීලා තියෙනවා අයිර ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ මේක ඉන්ෆොටේන්මන්ට් සිස්ටම් එක ගැන කතා කරනවා අපිට කතා කරන්න අයි ඩ්‍රයිව් සිස්ටම් එක ඇක්සස් කරන රොටරි නොබ් එක අපි කියව මෙතන තියනවා කියලා ඉතින් මෙතනින් පුළුවන් අපිට ඕන විදිහට අපිට ඒක ඇක්සස් කරගන්න මෙන්න මේ විදිහට අපිට මෙතන ටච් ස්ක්‍රීන් එක දීලා නැත්නම් ඇත්තට මම මේක නිසා තමයි ඉතින් මෙතනින් අපිට පුළුවන් හැමදේම කන්ට්‍රෝල් කරගන්න ඉතින් මේක ඇත්තටම 2001 අවුරුද්දේ ඉඳලා ඒගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරලා දෙන සිස්ටම් එක තමයි අයි ඩ්‍රයිව් සිස්ටම් එක කියලා කියන්නේ ඉතින් මේක ගොඩක්ම ඊසිලි ඩ්‍රයිවර්ට මේක ඇක්සස් කරන්න පුළුවන් විදිහට තමයි මේක දීලා තියෙන්නේ ඒක තමයි ඒගොල්ලෝ කන්සෙප්ට් එක දීලා තියෙන්නේ ඒක නිසා තමයි මේක ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තියෙන්නේ මේක ටච් ස්ක්‍රීන් අන්න නැත්නම් අන්න ඒක නිසා තමයි ඉතින් මෙතනින් පුළුවන් අපිට අවශ්‍ය විදිහට අපි කලින් කතා කරා මම කියන්නේ මෙන්න මේක විදිහට ගිහලා මෙහෙම සෙටිස් බලන්න පුළුවන් අපිට අවශ්‍ය දේවල් ඉදිරියෙන් කරගන්න පුළුවන් ඉතින් ඒ ඔප්ෂන් එක මේක දීලා දෙනවා ගොඩක් හොඳ සිස්ටම් එකක් මේක තවත් ඒගොල්ලෝ ඉස්සරහට ඩෙවලොප් කරනවා කියලා ඒගොල්ලෝ කියලා දෙනවා ඒගොල්ලන්ගේ සයිට් එකේ වෙබ්සයිට් එකේදී එතකොට අපි බලමු කතා කරලා මෙතන පහලින් තියෙනවා මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට ගොඩක් ලස්සන ටෙක්ස්ට් එකක් අපි දැක්කා ඩෝ එකෙත් මෙන්න මේ විදිහම ටෙක්ස්ට් එකක් තියෙනවා ගොඩක් ලස්සන මේක සිල්වර් කලර් වගේ ටෙක්ස්ට් එකක් තමයි දීලා තියෙන්නේ මෙතන තියෙනවා අපිට AC සිස්ටම් එකේ AC ටෝලිස් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් සෙන්ටර් එකේ සාමාන්‍ය විදිහටම එතකොට මෙතන තියෙනවා හසත් බටන් එක මේක සීරි ලෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා සීරි ලෝඩ් එකක් සාමාන්‍යයෙන් එන්නේ නැහැ ගොඩක් අලුත් වාහන වල හැබැයි මේක සීරි ලෝඩ් එකකුත් ඇවිල්ලා තියෙනවා ජපනිස් වාහන වල නම් එන්නේ නැති තරම් දැන් අලුත් ඒ වගේ සීරි ලෝඩ් එකක් මේක බලා ගන්න පුළුවන් ඩුවල් සෝන් ක්ලයිමේට් කන්ට්‍රෝල් එක තියෙනවා මෙතන පහලින් බලා ගන්න පුළුවන් අපිට ඒකත් කන්ට්‍රෝල් කර ගන්න පුළුවන් ඩ්‍රයිවර්ට පැසෙන්ජර්ට අවශ්‍ය විදිහට ඒක සාමාන්‍ය ක්ලාසික් විදිහට තමයි දීලා තියෙන්නේ ගොඩක් මොඩර්න් ලුක් එකක් ඒකට දීලා නැහැ මෙතනදී ඒගොල්ලෝ මේකේ තියෙන මෙදසල ගොඩක් වැඩගත් වෙන එකක් තියෙන මේ හැම වාහනයකින් බලා ගන්න පුළුවන් මේත් මේක පාවිච්චි කරනවා ගොඩක් හැබැයි හරි අද මෙතනින් බලා ගන්න පුළුවන් අපිට මෙතන ස්පේස් එකක් තියෙනවා ෆෝන් එක වගේ තියාගන්න අපිට අවශ්‍ය නම් ඒක මෙහා පැත්තෙන් තියෙනවා මෙන්න මෙතන අපිට ස්ලයිඩ් කරන්න පුළුවන් පොඩි කම්පාර්ට්මන්ට් එකක් මේක වහලා තියාගන්න පුළුවන් අපිට අවශ්‍ය නැත්තම් මේ විදිහට මෙතන තියෙන කප් හෝල්ඩර් එකක් 12 වෝල්ට් පවර් අවුට්ලට් එකක් මෙතන බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා එළ මේක ඇත්තටම ගොඩක් ලස්සන BMW වලට ආවේ ඉනික වෙච්ච ලිවර් ෂිෆ්ට් එකක් තමයි මේක බලා ගන්න පුළුවන් ඉන්නේ මේක ගොඩක් මේ ඩිසයින් එක BMW වල විතරයි පාවිච්චි කරන්නේ ඒගොල්ලෝගේ හැම වාහනයකම වගේ හැම vehicle එකකම වගේ මම කියන මොඩර්න් වගේ මේක බලා ගන්න පුළුවන් මේ සිස්ටම් එක ඉතින් ඒකත් ගොඩක් ලස්සනයි මේ විදිහට සිල්ල ට්‍රිම් එකක් එක්ක තමයි දීලා තියෙන්නේ තවද ඇත්තටම මෙන්න මෙතන ස්පෝර්ට් කියන ඔප්ෂන් එක අපිට පාවිච්චි කරනවා ඔයගොල්ලන්ට පේනද ස්පෝර්ට් කියන ඩිස්ප්ලේ එකේ පෙන්නවා ස්පෝර්ට් දෙන කම්ෆර්ට් ඒ අපිට අවශ්‍ය විදිහට මේක ඒකෝ ප්‍රෝ කියන ඔප්ෂන් තියෙනවා ඒකට මාරු කරගන්න චේන්ජ් කරගන්න අවශ්‍ය විදිහට ඩ්‍රයිවර්ට අවශ්‍ය විදිහට ඒක කරගන්න මේකේ ඔප්ෂන් එක දීලා දෙනවා ගොඩක් ලේසි අපිට කරන්න දෙන්නේ මෙන්න මෙතන ආම් රෙස්ට් එක අත තියාගෙන මේ හැම දෙයක්ම ඇක්සස් කරන්න මේ කැබින් එක ඊසිලි ඇක්සස් කරන්න තමයි මේක ඔප්ෂන් එක මේ සිස්ටම් එක මේ අයි ඩ්‍රයිව් කියන සිස්ටම් එක ඒගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තියෙන්නේ ඉතින් මෙතන බලා ගන්න පුළුවන් මේ මීඩියා කියන බටන් එක ඊට පස්සේ මේ මැප් එක බලා ගන්න පුළුවන් මැප් එක නම් ලංකාවට සපෝට් කරන්නේ නැහැ ගොඩක් වේකල්ස් වල වගේ නැවිගේෂන් ඉතින් ඒ ටික බලා ගන්න පුළුවන් මෙතනත් බලා ගන්න පුළුවන් මේ ප්ලාස්ටික් එකෙන් ඩිසයින් කරපු මේ ට්‍රිම් එක මෙන්න මේ විදිහට සිල්ල ටෙක්ස් එකක් එක්ක යන ඉතින් ගොඩක් හොඳ ෆීල් එකක් තියෙනවා මේ ආම් රෙස්ට් එකේ ගොඩක් හොඳට රෙස්ට් කරන්න පුළුවන් ආම් එක දෙන්න ඇත්තටම හරි එතන මෙතන හෑන්ඩ් බ්‍රේක් එකක් දීලා තියෙනවා ස්පෝර්ට් කාර් එක ගැන විදිහටම ගොඩක් කන්වෙන්ෂන් හෑන්ඩ් බ්‍රේක් එකක් තමයි කියලා දෙන්නේ ඉලෙක්ට්‍රික් බ්‍රේක් එකක් නෙවෙයි මේක ඇවිල්ලා තියෙන මෙතන ග්‍රිප් එකක් තියෙන හොඳ ලෙදර් ග්‍රිප් එකක් එක්ක හෑන්ඩ් බ්‍රේක් එක දීලා තියෙනවා ඒකත් ගොඩක් හොඳ ඔප්ෂන් එකක් සීට් ගැන කතා කරමු අපි සීට්ස් වල තියෙනවා ගොඩක් ලස්සන ඩිසයින් එකක් ඔයගොල්ලෝ දැක්කා ඩෝ එකේ මෙන්න මේ ටෙක්ස්ට් එක දෙනවා මේක ඇත්තටම ෆැබ්‍රික් සීට්ස් නෙවෙයි ෆැබ්‍රික් සීට් තමයි දෙන්නේ මේක ඇත්තටම ලෙදර් සීට් නෙවෙයි දෙන්නේ මේ ගොඩක් කම්ෆර්ටබල් හැබැයි ලෙදර් සීට් වල වඩා මම හිතනවා මේක කම්ෆර්ටබල් කියලා මේක තියෙන පාවිච්චි කරලා තියෙන මේ මැටීරියල් එක ඉතින් ඒ වගේම තමයි ගොඩක් ස්පෝර්ට් කාර්ස් වල වගේ මෙන්න මේ විදිහට කෝනර්ස් හතර ගන්න ලේසි විදිහට මේ ඩිසයින් එකේ මේ දෙපැත්ත මේ විදිහට අප් කරලා දෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉතින් මෙතන හොඳ ටයි සපෝට් එකක් තියෙනවා මේකත් අපිට කන්ට්‍රෝල් කරගන්න පුළුවන් අවශ්‍ය විදිහට ඉලෙක්ට්‍රික් විතර කන්ට්‍රෝලර්ස් තමයි බලා ගන්න පුළුවන් ඔය ටික තමයි තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා අපිට අර ගැජට් එක වෙන කතා කරන්න ගන්න ඕන ඒකත් තියෙනවා මෙතන තියෙන කබි හෝල් එක බලා ගන්න පුළුවන් අපිට ලොක් කරලා තියා ගන්න ඕන නම් ඒක හෙන්දර ගන්න පුළුවන් අපිට තියෙනවා මෙතන ඩ්‍රයිවර් සයිඩ් එකේ සේව් කරලා තියා ගන්න පුළුවන් ඩ්‍රයිවර් පොසිෂන්ස් මොනවාද කියලා අපිට ඕන දෙන්නෙක් පදිනවා නම් දෙන්නෙකුට දැන් අපි දෙන්න ආයි අර ඒක දිනවනම් මේ වාහනේ ඒක දෙන්නට වෙන වෙනම සේව් කරලා තියා ගන්න පුළුවන් ස්ටේටස් දෙකක් ඩ්‍රයිවර්ට අවශ්‍ය විදිහට ඔයගොල්ලන්ට ආවත් එහා පැත්තේ පෙන්වන්න පුළුවන් ඔයා දැන් දුවලෙන් නැහැ එහා පැත්තේ මම එකක් පෙන්වන්නම් මෙතන තියෙන සීට්ස් වල තියෙන ඔප්ෂන් ටික රයිට් හරි දැන් මම කිව්ව මෙන්න මේ ටික තමයි අයින් හරි මෙන්න මෙතන තමයි තියෙන්නේ මේ ඔප්ෂන් ටික සේව් කරගන්න
මේ විදිහට තියනවා මේ 1 2 කියලා සෙට්ස් දෙකකට සේව් කරලා තියා ගන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට මෙතන පුළුවන් වෙල්කම් ලයිට් එකක් නැහැ නේ කියලා අද මෙතන එම්ස් කෝඩ් කියලා මෙන්ෂන් කරලා දෙනවා මෙන්න මෙතන ඉතින් හොඳ ස්පෝටි ෆීල් එකක් තියෙනවා මේ කතා බහ කරන්න මෙතන අපි සුට්ටක් උඩ මේ කතා කරන්නේ නැහැ මෙතන සම් වයිසස් බලා ගන්නවා මේකේ මැටීරියල් එක ටිකක් හොඳ හෙවි මැටීරියල් එකකින් දීලා තියෙනවා මේක ඕපන් කරාම ඉතින් ලයිට් එක පත් වෙනවා රයිට් ඒක ඕෆ් කරලා දානවා එතකොට මෙතන තියලා අපි කැබින් ලයිට්ස් ඔන් ඔෆ් කර ගන්න පුළුවන් ඔප්ෂන් එක ලංකාවට වැඩ කරන්නේ නැහැ සෝ කෝල්ස් මෙතන පැසෙන්ජර් එයාබෑග් එක එයාබෑග් එකේ මෙතන පෙන්නනවා එයාබෑග් දාලාද නැද්ද හරි මෙතන තියෙනවා කැබින් ලයිට් ඔන් ඔෆ් කරන්න අපි කතා කරා ඔය ටික තමයි මේක ප්‍රධාන වශයෙන් බලා ගන්න තියෙන්නේ මෙතන මේ තියෙන මයික්ස් මෙතන මේ මයික්ස් මේක අපි කතා කරා මෙන්න මෙතන තියෙනවා වොයිස් කමාන්ඩින් ඔප්ෂන් එක දීලා මේක ප්‍රෙස් කරාම අපිට ඒක බලා ගන්න පුළුවන් ඔය ටික තමයි තියෙන්නේ හොඳ ස්පෝටි ෆීල් එකක් තියෙනවා ඉතින් මේක හොඳ ස්පෝර්ට් එකක් තියෙනවා හොඳ ඩ්‍රයිව් කරන්න පුළුවන් හයිවේ එක කිසි ප්‍රශ්නයක් නැහැ යන්න පුළුවන් මේක දැනෙන්නේ අතරම ස්පීඩ් එකක තියෙනවා හරියට දැනෙන්නේ හැබැයි මේ අතරම කියන්නේ එහෙම 121 කට වඩා යන්න එපා මේ මොකද අපි එනකොට දැක්කද මේ සෙන්ටර් එක කියලා දෙන දෙයක් පොඩ්ඩක් මතක් කරනවා ඔයගොල්ලන්ට මේකේ යන ඩ්‍රයිව් ලිමිට් එක අතරම මොඩර්න් වෙහිකල්ස් වල පෙන්නවා මෙතන ඩ්‍රයිව් ලිමිට් එක බෝඩ්ස් රීඩ් කරලා ඒගොල්ලෝ කොයි ලිමිට් එක ඔයගේ ස්පීඩ් එකෙන්ද මේ ඒරියා එක යන්න පුළුවන් කියලා ඉතින් ගොඩක් අත හයියෙන් යන්න පුළුවන් මම යන්න එපා කියලා තමයි අපි හැම වෙලාවෙම කියන්නේ යන්න මොකද මේකේ සාමාන්‍යයෙන් 100ට යන්න පුළුවන් නම් 105ට 160ට යන්න එපා ඒ වගේ ඉස්සර දිහා යන්නත් එපා ඒතරත් හැප්පෙන්න පුළුවන් ඒකත් පොඩ්ඩක් මතක් කරනවා මේ ගාම මොකද අපි එනකොට බයක් දැකපු නිසා තමයි ඒකත් කියන්නේ හිතුවේ ඉතින් ওই දේවල් තමයි ඉස්සරහා තියෙන කතා බහ කරන්න පිටිපස්සට පොඩ්ඩක් ගිහලා බලමු කොයි වගේ දේවල්ද පිටිපස්සේ කම්පාර්ට්මන්ට් එකේ තියෙන්නේ කියලා මෙතන සෙන්ටර් එකේ බලා ගන්න පුළුවන් මේකේ AC සිස්ටම් එක තියෙන රේ පැසෙන්ජර්ස් ලට මෙන්න මෙතන ඒක අපිට කන්ට්‍රෝල් කරගන්න පුළුවන් අවශ්‍ය විදිහට මෙතන දෙනවා ටිකක් උස ෆ්ලෝ හම්ප් එකක් ඉතින් තුන් දෙනෙක් යනවා නම් පොඩ්ඩක් විතර අපහසු දෙන්නේ කොට තමයි ගොඩක්ම කම්ෆර්ටබල් මෙතන යන්න පුළුවන් මෙතන බලා ගන්න පුළුවන් උඩ තියෙනවා මෙන්න මෙතන මේකේ කැබින් ලයිට්ස් තියෙනවා බලා ගන්න පුළුවන් ඔන් ඔෆ් කර ගන්න පුළුවන් හරි නංග අදාලි කතා කරා 318 ගැන D318 ගැන ඉතින් ඔයගොල්ලෝ විස්තර කොට දැනගන්න ඇති ඔයගොල්ලෝ දන්නවා නම් තාත් විස්තර මේ M Sport එක ගැන අමතක කරන්න එපා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න ඒ වගේම තමයි අපේ channel එක තාමත් subscribe කරේ නැත්නම් subscribe කරන්න කියලා මතක් කරනවා මේ ගාම්ම ඉතින් ගොඩක් මාන්සියද ඉතින් ගොඩක් කලම් මම මෙතන ඉඳගෙනත් හිටියා ඉතින් ගොඩක් අත්තකුත් කෑවා ඉතින් ඒකින්ද අද ගිහින් එන්න ටික මාන්සිය ලබන හැටි හම්බ වෙනා නෑ අපි කාටවත් කලින් ඇවිල්ලා ඉන්නේ කියලා එහෙම ඉතින් ඉතියනම් මට කරන්න දෙයක්වත් නෑ එහෙනම් ඉතින් අද ඔයගොල්ලෝ දැනගන්න විස්තර ගොඩක් මේක ගැන මේ වාරය ගැන ඉතින් අදට අපි ගිහින් එන්න තමයි ලෑස්ති වෙන්නේ ඔයගොල්ලන්ට ඉතින් සතියක්